හොයන්න එපා මචං සල්ලි පස්සේ ජීවිතේ විඳින්න තියෙන මේක ඇයි මේ උඹලා විඳවන්නේ නිදහස හොයාගන්නේ සල්ලි දෙපා ජීවිතේ ජීවිතයන් උඹත් තුමතේ ජීවිතේ සමාරු යනවා හොයන් ආදරේ පස්සේ ජීවිතේ ආදරේ නෙවෙයි මචං කාලේ මේකට මුල්ුන්නේ කමෙන්ට මුල්ලසුන නිසා ජීවිත වෙනසුන්නේ ජීවිත කබරවල සන්නසුනේ කාමික ලෝභේ ආසාවයි රජකලේ නාමික නොවේ නිරූපක දිලිසුනේ ග්‍රාමික මගේ ජීවිත විඳින්නේ සල්ලි නම් නොවේ නිදහසයි හඳ වටේ